ඔයාලා ඒක දාලා ඌ එයා දෙන රියක්ට් එක ඔයාලා ඒ ඒ ලයිව් එකේ දා විඳින්න ඕනේ නැත්තම් ඔයාලා මගේ ලයිව් එක රයිල් එක දාම ඒක ඒ ලයිව් එක කවුරුත් නැහැ. එතකොට තේරුම් ගන්න නැහැ. ඒක තමයි දෙන එක ගැම්මටම දෙමුවා. දැන් අර සබ් කරන වැඩේ වගේ ගැම්ම කලව මොෂන් බිල්ල ගෑන් එක වැස්සා මොදේ. පරිවාරෙන් කොල්ලෝ ටික ගැම්ම බිල්ල ගැම් බිල්ල ගැම් බිල්ල. ආල්ට මේ යුඩිපත් 121යි normal බිල්ලගෙන් ආවේ බිල්ලගෙන් ආවේ රුචිරු ගේමින් big boss බිල්ලගෙන් ආවේ බිල්ලගෙන් මෙන්න ගින් ඉවරයි. ඔව් ඔව් බිල්ලගෙන් රේඩ් එකක් කොහක් ගෙයි කියලා මට හිතෙනවා. මොන බයි සමම දයන්න දැන් යන්න මේ රේඩ් එක දෙන්න කලින් බිල්ලගෙන් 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 රේඩ් එකක් දෙනවා ඔයාට සිරාවලුත් කියන්නේ. කවුරු බම් මේ ඕකේ අපි යම් පුළුල් තිරියට බලන්න. බලපං ඉතින් රේඩ් එක දෙන්න කලින්ම ගින් ඉවරනේ උඹලා. බිල්ල බොස අඩෝ ගෙස්ටා. බිල්ල බොසාගෙන් රේඩ් එක බිල්ලගෙන් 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 බිල්ල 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 කියලා දාලා තියෙනවා. එන්ජි සුපුන් තැන්ක්ස් මචන් තරු 10ක් වෙනවා මෝ බූයද රේ සුපුන් රෙස්පෙක්ට් බිල්ලගෙන් තමයි රේඩ් එකක් තමයි. ඔව් ඔව් රේඩ් එකක් විදින්න හදන්නේ යාළුවේ. අන්න හිර වෙලා හෙලෝ. මත් මේ උනේ. බිල්ලගෙන් රේඩ් එකක් කියලා තමයි කියන්නේ. බිල්ල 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 මේ බිල්ල කියන්නේ අර ඔයාලා හැමදෙස්සම කියන්නේ මම වගේ කෙනෙක් කියලා යානේ. ආ බිලම්මට හුඩු යනවා කමෙන්ට් ටිකක් ඉදිරියට. හබෝ යනවා ඉතින්. ආදරේ මෝ බෝයි බිල්ල කොල්ල. බිල්ල බිල්ල ගෑන් බිල්ල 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 ගෑන් බිල්ල යකෝ හරි හරි බිල්. මෙයාර මම වගේ කිව්ව කොල්ල. දිනේ අශෝද ඔන්න ඔයාගේ පිටිපස්සේ ඔලොන. දිනේ අශෝද තෑන්ක්ස් ඔෆේ බිල්ල කොල්ල තෑන්ක්ස් මචං ඉදෙන සපෝට් එකට YouTube පැත්තට රේඩ් එකක් උඩර පන්තියෙන් වැදලා තියෙන්නේ සගුර්. ඩබල් එහෙන්න ගන්නත් දැන් හරි බිල්ල තෑන්ක්ස් සුමචාන් ඉතින් දඩ රේ ට්‍රේඩ් පාරක් කරනවා ගලිම YouTube ජනතාව 277ක් වෙලා තියෙනවා මේ අවස්ථාවේ. බිල්ල කියන්නේ ඔයාලා දන්න විදියට මම වගේ කොල්ලෙක් ඉන්නවා කියලා කට්ටිය කියන්නේ සහෝදරයලු අරකයි මේක අමරවල් ඉතින් බයි සේනම් මගේ ලයිව් ගේන කරුවා ඉතින් මම දැන් මේ ලයිව් එක පැත්තට සෙට් කරනවා මගේ ලයිව් එක ඉන්න හැම කොල්ලම් මෂන් එන්න මේ ලයිව් එක පැත්තට එන්න හැමෝම මෂන් මේ පැත්තට සෙට් වෙමු ඉතින් මගේ ලයිව් එක දැන් මම එන් කරනවා ඉතින් හැමෝම මේ පැත්තට සෙට් වෙන්න මාත් වෙනවා ඉතින් කොල්ලෝ ටික ආතල් ලැග ගන්න දැන් එන්න හැමෝම මෂන් මෙන්න මේ ලින්ක් එකට ගිහලා මෙන්න ලයිව් ෂැට් එක පින් කරලා දෙන්න හැමෝම එන්න එකට